වසනතුරු. හොඳයි පොඩි හාමුදුරුවෝ ගිලන්පස වැළඳුවාද ඔබ වහන්සේලා? හරි. එහෙමනම් දැන් ධම්මධීර හාමුදුරුවෝ ඔබ වහන්සේ දිසානායක හාමුදුරුවන් වහන්සේනේ. එහෙනම් දැන් මේ පොඩි හාමුදුරුවන් වහන්සේලාගේ අද දවසට නියමිත පාඩම් ගන්න ඒවා සහ උන්වහන්සේලාට හෙට දවසේදී තියෙන ඒ වගේම ගාථා කවි ආදී අභ්‍යාස ඒවා නියම කරලා ඒ කටයුතු කරන්න. ඔබ වහන්සේලා දැන් එනම් පාඩම් කරන්න තියෙන ඒවා පාඩම් දෙන්න තියෙන ඒවා ඒ ටික කරලා දත් මැදලා වන්දනා කරලා කරුණු වහන්සේට වන්දනා කරලා සැතපෙන කටයුතු කරලා නවයනේ වෙලාව. දැන් මේ දවස්වල නිවාඩු දවස් වුණාට කමක් නෑ. අපි ටික ටික පාඩම් කරගෙන යන්න ඕනේ. නැත්තම් ඒවා අතපසු වෙනවා. නැත්තම් පිරිවෙන් අපේ පළවෙනිදා පටන් ගත්තට පස්සේ ආය අමුතුවෙන්ම අපිට යන්න වෙනවා. කුමාරයන්ට පාඩම් දෙන්න. සාදු සාදු. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්බුද්ධස්ස. දෙන්න. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස සම්මා සම්බුද්ධස්ස. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යා ඥාන සුගතෝ ලෝකවිදූ අනුත්තර පුරිස දම්මසාරථි සත්තා දේව බුද්ධ භගවාති. පාඩම් දෙනවා මේ වේග වැඩි එකෙන් හින්දා මේ හෙට ඕක ආයෙ පාඩම් දෙන්න. හාමුදුරුවනේ හෙට පාඩම්. ධම්මිරාග හාමුදුරුවෝ මෙහෙට වඩින්න පාඩම් දෙන්න. පොඩි මොනවද පාඩම් ගන්න? පින් වාක්‍ය. පාඩම් දෙන්න. තුන් ලෝකවාසීන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජාවන් විඳීමට යෝග්‍ය වූ අප භාග්‍යවත් ලොවුතුරා අප සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා ප්‍රථම කොට ශ්‍රී සුද්ධ මනෝහර බුද්ධ පූජාව. ඔය අපේ මහියංගනේ ධම්මසිරි මෙහෙට වඩින්නකෝ පාඩම් දෙන්න. පොඩි අම්මට මොනවද පාඩම් කරන්න දුන්නේ? පින් වාක්‍ය. පාඩම් දෙන්න. තුන් ලෝක වාසීන්ගේ ආමිස පූජාවන් ප්‍රතිපත්ති පූජාවන් විඳීමට යෝග්‍ය වූ අප භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උදෙසා ප්‍රථම කොට ශ්‍රී සුද්ධ බුද්ධ පූජාවක් පවත්වා අනතුරුව සුප්‍රතිපන්න ඍජු භාවයේ විභූෂිත සාරිපුත්ත මොග්ගල්ලාන ආනන්ද නන්ද රාහුල මහා කාශ්‍යප ආදී නික්ලේශී මහ රහතන් වහන්සේලාගෙන් පැවතගෙන එන්නා වූ පොඩි අම්මලා පාඩම් දුන්නා. පාඩම් නැති කට්ටිය පාඩම් කරගන්න. මේ අභ්‍යාස කරන්න නැති කියලා මං හිතනවා. එහෙනම් මේ ලොකන්ට වැඳලා සැතපෙන්න. පාඩම් දුන්නාද එහෙනම්? ඔව්. හොඳයි. දත් මැද්දා? ඔව්. මූණ අත පය දුවා? වන්දනා කරලා එහෙනම් සැතපෙන්න. ද්වාරත්තේන කතං සබ්බං අපරාධං කමත මේ භන්තේ. කමාං කමතබ්බං. ඕවාස කමාමි භන්තේ. සාදු සාදු සාදු. හොඳයි, තෙරුවන් සරණයි, සුවපත් වේවා. නිවන් දකි.